Hi, welcome to Nipul Sumudu YouTube channel. ඉතින් අද ව්ලොග් එකක්. අද මං ඔයාලට ගේන්නේ ඒප්‍රිල් ව්ලොග් සීරීස් එකේ දෙවෙනි ව්ලොග් එක. ඔයාලට සද්ද බද්ද ඇහෙනවා ඇති. මම ඉන්නේ දැන් අපේ අත්තම්මලාගේ ගෙදරට ඇවිල්ලා. ඒ කට්ටිය ටිකක් වැඩි අද. ඒක නිසා මේ චුට්ටක් සද්ද වැඩියෙන් ඇහෙනවා. ඒත් ඔයාලට ගණන් ගන්න එපා. මං කොහොම හරි ඉතින් උත්සාහ කරනවා සද්ද නැති වෙන්නම මේ වීඩියෝ ක්ලිප් එක දාගන්න. හරි. දැන් අපි ඉන්නේ ටවුන් එකට ඇවිල්ලා ඉන්නේ. අද අපි ඇඳුම් ටිකක් ෂොපින් කරන්න තමයි යන්නේ. මෙන්න අපි ගියා ෂොප් එක, පළවෙනි ෂොප් එක. මං ෂොප් එකේ නම කියන්නේ නැහැ. ඒක ප්‍රොමෝෂන් එකක් වගේ වෙන නිසා. ඉතින් ඕකෙන් අපි ගත්තේ අපේ අත්තම්මට ඩ්‍රෙස් එක. ආ නෑ, ඕකෙන් අපි පළවෙනි පාර ඇවිල්ලා මොකුත් ගත්තේ නැහැ. ඊට පස්සේ ආයෙ පල්ලෙහාට ගිහිල්ලා වෙන කඩවල් වල චුට්ටක් බලලා එනකොට අපිට මේක එකක් සැටිස්ෆයි වුණා. ඒ වුණාට ඊට පස්සේ මං ඔය අල්ලන වීඩියෝ ක්ලිප් එක අල්ලන ඒක සැටිස්ෆයි වුණා අපිට. ඒකට ගත්තේ නැහැ. ඊට පස්සේ අපි ආයෙ ඇවිල්ලා ඒක අරන් ගියා. දැන් ඔය විදිහට තමා මම පොඩි පොඩි ක්ලිප්ස් ගත්තේ. මේ අනිත් කඩේ. අපි තව එකකට ආවා. ඒ අනිත් කඩේ. ඔන්න ඊළඟට අපි තවත් කඩේකට ආවා. නෑ, ඔය ඒ කඩේමයි. ඒ කඩේ අපේ අම්මට ගවුමක් බැලුවා. ඊට පස්සේ ඒ ගවුම ඉවරලා ඔන්න අපි ආයෙත් අර මම මුලින්ම කියපු කඩේට ආවා. අපේ අත්තම්මගේ ඒ ගන්න ආපු ඇඳුම. ඒ කියන්නේ අපි බලලා ගියපු ඇඳුම ගන්න. ඊට පස්සේ අපි දැන් මෙතන මේ ස්ටෝස් එකක් තියෙනවා. ඒකට ගෙදරට අවශ්‍ය බඩු ගන්න ඕනේ. ඉතින් අපි දැන් මේ යනවා ගෙදරට අවශ්‍ය බඩු ටිකක් ගන්න. මේක පොඩි ව්ලොග් එකක්. ඉතින් මං තව ඔයාලට ව්ලොග් සීරීස් එකේ ව්ලොග්ස් තියෙනවා. අද මං ඉන්නේ පොළොන්නරුවේනේ. ඉතින් අද මං පොළොන්නරුව ආපු එකේ ව්ලොග් එකක් තියෙනවා. ඒකත් මං එඩිට් කරලා දාන්න උත්සාහ කරන්නම් ඉක්මනටම. ඔන්න ඔය කඩෙන් අපි ඇඳුනුත් අරගෙන දැන් ගෙදර යන ගමන්. ඇඳුම් සෝරි, ඇඳුනුත් නෙමෙයි. මේ කියන්නේ ගෙදරට අවශ්‍ය බඩුත් අරගෙන දැන් ගෙදර යන ගමන්. Good morning. ඉතින් මේ උදේ ඒ කියන්නේ එදා දවසට පහුවදා දවසේ උදේ නෙමෙයි රෑ ඒත්. පහුවදා දවසේ රෑ. අපි පහුවදා දවසේ රෑත් ආවා ෂොපින්. ඒ කියන්නේ එදා ගන්න බැරි වෙච්ච බඩු ටික ගන්න අපි ඊළඟ දවසේ පහුවදත් ආවා. ඔය ඒකෙත් ඉතින් ඇඳුම් කඩවල් දෙක තුනකට ගිහිල්ලා ඇඳුම් බලලා අරගෙන එදත් ගෙදරට අවශ්‍ය බඩු චුට්ටකුත් තිබ්බා තව. ඒ බඩු ටිකත් අරගෙන හෙට ගමනට අවශ්‍ය බඩුත් අරගෙන, ඒ කියන්නේ හෙට කියන්නේ අපි මේ පොළොන්නරුව ගමනට අවශ්‍ය බඩුත් අරගෙන අම්මයි මමයි ගෙදර ආවා. ඔය ජුවෙලරි ෂොප් එකට ගියා අම්මට මුද්දක් ගන්න. ඉතින් ඒ ටිකත් අරගෙන අපි ගෙදර ආවා. ඉතින් ඔය විදිහට තමයි මේ ව්ලොග් එක එන්ඩ් වෙන්නේ. ඊළඟ දවසෙත් තවත් ලස්සන ව්ලොග් එකකින් හම්බෙමු. ඒප්‍රිල් ව්ලොග් සීරීස් එකේ ව්ලොග්ස් දෙකක් ඉවරයි. තුන්වෙනි ව්ලොග් එකකින් හම්බෙමු. Goodbye.